අද අපි කතා කරන්න යන ප්‍රශ්න තමයි ශ්‍රී ලංකාවේ TM ආයෝජන ක්‍රමය කියන්නේ ඇත්තටම නීති ආනුකූල ආයෝජන වේදිකාවක්ද එහෙමත් නැත්නම් දක්ෂ විදියට හංගපු පොන්ජි වංචාවක්ද කියන එක. මේක හැක්කවෑ ආයතනය විසින් සිදු කරන ගැඹුරු විමර්ශනයක්. අපි මූල්‍ය වංචා හෙළිදරව් කරලා පාරිභෝගිකයන්ව ආරක්ෂා කරන්න කැප වෙලා ඉන්නවා. හැකවයා වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. හරි අපි මේ කතාවට ගැඹුරටම යන්න කලින් පොඩි දෙයක් පැහැදිලි කරගන්න ඕන. මේ සම්පූර්ණ විග්‍රහය පුරාවටම අපි Triumph Media House INC කියන ආයතනය හඳුන්වන්නේ TM ආයෝජන ක්‍රමය කියන කෙටි නමින්. එතකොට කතා කරන්නත් ලේසි හැමෝටම පැහැදිලි. මේ වෙලාවේ හිතට එක දේවල් එනවා ඇති. සමහර විට මේ ක්‍රමයට දැනටම ලොකු මුදලක් ආයෝජනය කරලා ඇති. ඒ නිසා මේක නීත්‍යානුකූල හොඳ දෙයක් වෙන්න ඕන කියලා හිතනවා ඇති. ඒක සාධාරණයි. ඇත්තටම මට ඒක තේරෙනවා. හැබැයි අපි ඉල්ලා සිටින්නේ කරුණාකරලා ඒ හැඟීම් පොඩ්ඩකට පැත්තකින් තියලා විවෘත මනසකින් මේ කියලා කරුණු ටික අහගෙන ඉන්න කෙල්ලයි. හොඳයි. අපි මේ විමර්ශනයේ පටන් ගන්නේ දැනට ඇත්තටම වෙන දේ දිහා බලලා. අපි කිසිම දෙයක් මගහරින්නේ නැහැ. ඒ කියන්නේ මිනිසුන්ට ගෙවීම් ලැබෙනවා, WhatsApp groups, Telegram groups හරිම ක්‍රියාශීලී. ඒ වගේම මේ ක්‍රමේ වටා ලොකු ධනාත්මක කතාබහක් තියෙනවා කියන ඇත්ත අපි මුලින්ම පිළිගන්නවා. ඇත්තටම මිනිස්සු මේකට ඇදිලා යන්නේ ඇයි කියලා තේරුම් ගන්න එක හරිම ලේසි. හිතන්නකෝ තමන්ගෙම යාළුවන්ට නෑදෑයින්ට සල්ලි ලැබෙනවා දකින්නකොට ලොකු ගණන් හම්බ කරනවා කියලා කතා ඇහෙනකොට හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අපි මේ දකින්න දේ ඇත්තටම සම්පූර්ණ කතාවමද කියන එක. මේ කියමනෙන් අපිට මතක් කරන්න හරිම වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි යම් දෙයක් අපිට ආරක්ෂිතයි කියලා දැනෙන පළියට ඒක ඇත්තටම ආරක්ෂිත වෙන්නේ නැහැ කියන එක. ඇත්තටම සමහර වෙලාවට අපිට වඩාත්ම ආරක්ෂිතයි කියලා හිතන දේවල් තමයි භයානකම දේවල් වෙන්නේ. හොඳයි මේ වගේ රටාවක් අලුත් දෙයක් නෙවෙයි. අපි පොඩ්ඩක් අතීතයට ගිහින් බලමු ලෝක ප්‍රසිද්ධ OneCoin සිද්ධිය දිහා. අපි මේක උදාහරණයට ගන්නේ පොන්සි වංචාවක් කොහොමද නීත්‍යානුකූල ආයෝජන අවස්ථාවක් වගේ පෙනින්න හදන්නේ කියන එකට ඒක හොඳම උදාහරණයක් නිසායි. බලන්නකෝ මේ සමානකම් දිහා. TM ආයෝජන ක්‍රමයයි OneCoin එකයි දෙකේම නිතිපතා ගෙවීම් තිබුණා, ලොකු උත්සව තිබුණා, ශක්තිමත් ප්‍රජා හැඟීමක් තිබුණා. ඒ වගේම ක්‍රම දෙකටම විවේචන එල්ල කරපු අයව පහත් කරලා කතා කළා. පුදුම හිතෙන තරමට එක වගේ නේද? ඉතින් OneCoin එකට අන්තිමට මොකද උනේ? ඒකේ කඩා වැටුණා. හේතුව හරියම සරලයි. ඊට පිරිසිදු පොන්සි වංචාවක්. ඒ කියන්නේ ඒකේ පැවැත්ම සම්පූර්ණයෙන්ම රැඳිලා තිබුණේ පරණයට ගෙවන්න අලුතෙන් එකතු වෙන අයගේ සල්ලි පාවිච්චි කරන එක මත විතරයි. හරි එහෙනම් අපි දැන් බලමු මේ වගේ ක්‍රමයක තියෙන ප්‍රධාන ව්‍යුහාත්මක අනුතරංගවීමේ සලකුණු 4ක් ගැන. මේවා හරියට පාරේ තියෙන රතු එලි වගේ. මේවා දැක්කොත් අපි අනිවාර්යයෙන්ම පරිස්සම් වෙන්න ඕන. පළවෙනිම දේ තමයි ඇතුල් වෙන්න මූලික ගෙවීමක්. ඒ කියන්නේ ඩිපොසිට් එකක් අවශ්‍ය වීම. නීති ආනුකූල ආයෝජනයකදී එහෙම වෙන්න ඕන නෑ. නමුත් මේ වගේ ක්‍රමවලදී සෙල්ලම් කරන්න නම් සල්ලි ගෙවල ටික ගන්නම වෙනවා. මෙන්න බලන්න TM ක්‍රමයේම උදාහරණයක්. මේ වගුවෙන් පැහැදිලිවම පේනවා දාන ගාන වැඩි වෙන තරමට දවසට ලැබෙනවා කියන ආදායමත් වැඩි වෙනවා. හැබැයි මෙතන අහන්න ඕන ලොකුම ප්‍රශ්නේ තමයි මේ ගෙදෙන මුදල් ඇත්තටම ජනනය වෙන්නේ කොහොමද කියන එක. දෙවැනි අනුතුරු ඇඟවීම තමයි සහතික කර ප්‍රතිලාභයක් ගැන පොරොන්දු වීම. ඇත්ත ලෝකේ ඕනම ආයෝජනයක අවදානමක් තියෙනවා පාඩු වෙන්න පුළුවන්. හැබැයි පොන්සි ක්‍රමවලදී හැමතිස්සෙම කියන්නේ බය වෙන්න එපා පාඩු වෙන්නෙම නෑ කියලා. ඒක වෙන්න බැරි දෙයක්. තුන්වෙනි කාරණය තමයි මේක පැතිරෙන්නේ අපි දන්න කියන අය හරහා අපේම යාළුවෝ නෑදෑයෝ හරහා වීම. නීත්‍යානුකූල ආයෝජනයක් ගැන ඕනෙම තැනකින් තොරතුරු හොයාගන්න පුළුවන් වෙන්න ඕන. නමුත් මේව ගැන තොරතුරු වෙන්නේ ගොඩක් කලාවට දැනටමත් මේක ඇතුලේ ඉන්න කෙනෙක්ගෙන් විතරයි. අන්තිමයි කියන්නේ හතරවෙනි ලකුණ තමයි විශ්වාසය දිනා ගන්න දෙන පොඩි තෑගි. ෆෝන් එකක්, gift voucher එකක් මේ වගේ දේවල් දීලා මිනිසුන්ගේ හිත දිනා ගන්න හදනවා. ඇත්තටම මේ කරන්නේ මිනිසුන්ව මානසිකව බැඳ තබා ගන්න දරන උත්සාහයක්. හරි මම දන්නවා මේ ටික අහගෙන ඉන්නකොට හිතට අමාරු ඇති සමහර වෙලට බයක් ව්‍යාකූල බවක් දැනෙනවා ඇති ඒක සාමාන්‍යයි හැබැයි අපි මේ අවදානම ගැන හරියටම තේරුම් ගන්නම ඕන මොකද මේ වගේ සිස්ටම් එකක් කඩාගෙන වැටුනොත් ඒකේ ප්‍රතිවක්හක් හිතාන්ට වඩා ගොඩක් දරුණු වෙන්න පුළුවන් පොන්සි වංචාවක් කඩා වැටෙන එක සල්ලි නැති වෙන එක විතරක් නෙවෙයි ඒක ඊට වඩා ගොඩක් එහා ගිය දෙයක් ඒක විශ්වාසෙ බින්ද වැටීමක් රැවටුණා කියන හැඟීම ඒ වගේම මේක කරපු මිනිස්සු ගැන ඇති වෙන දරාගන්න බැරි තරහක් මේ කියමනෙන් කියවෙන්නේ හරිම කටුක ඇත්තක්. මේ වගේ දෙයක් බින්ද වැටුනම මිනිස්සුන්ගේ තරහ යොමු වෙන්නේ උඩින්ම ඉන්න මේක පාලනය කරපු අයට නෙවෙයි. මොකද ඒ අය එදුගොල්ලත් අතුරුදහන් වෙලා ඉවරයි. තරහ යොමු වෙන්නේ Tamanව මේකට බඳව ගත්ත යාළුවාට නෑදෑයට.
ඒ කියන්නේ තරහ උඩට යන්නේ නෑ. දෙපැත්තට යනවා. ශ්‍රී ලංකාවේ නීතිය යටතේ මේකට සම්බන්ධ වෙන විශේෂයෙන්ම අනිත් අයව බඳව ගන්න අයට බරපතල නීතිමය ප්‍රතිවිපාකවලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. මම දැනගෙන හිටියේ නෑ කිව්වට අනිත් අයට මූල්‍යමය හානියක් වුණාට පස්සේ ඒකින් බේරෙන්න අමාරුයි. අපරාධ චෝදනා එල්ල වෙන්න නඩුවලට යන්න උනත් ඉඩ තියෙනවා. හොඳයි. එහෙනම් දැන් මොකද කරන්නේ? මේ අවදානමෙන් බේරෙන්න නැත්නම් හානිය අවම කරගන්න මොනවද කරන්න කරුවා? අපි දැන් ඒ ගැන කතා කරමු. මම දන්නවා මෙච්චර කාලයක් මෙච්චර මුදලක් දාපු දෙයකින් එකපාරට අයින් වෙන එක ලේසි නෑ කියලා. හැබැයි මේක ඇත්තටම පොන්සි වංචාවක් නම් කරන්න තියෙන බුද්ධිමත්ම දේ තමයි පුරුවන් තරම් ඉක්මනට තමන්ගේ පාඩුව අවම කරගෙන මේකෙන් අයින් වෙන එක. මේක ප්‍රවර්ධනය කරන අනිත් අයව බඳව ගන්න කෙනෙක් නම් මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි සදාචාරාත්මක සහ නීතිය වගකීමක් තියෙනවා කියන එක. වහාම අනිත් අයව මේකට කියන එක නවත්තන්න දැනටමත් කෙනාපු අයට මේ අවදානම ගැන කියන්න. එහෙම නොකළොත් ඒ මිනිසුන්ගේ සල්ලි නැති වෙනවට වග කියන්න වෙන්නත් පුරුවන්. ඉතින් අද අපි ඉගෙනගත්ත ප්‍රධානම දේවල් 3ක් තියෙනවා. එක දැනට සල්ලි ජෙවනවා කියන එක ඒක නීත්‍යානුකූලයි කියන සාක්ෂියක් නෙවෙයි. දෙක ලස්සනට බ්‍රෑන්ඩ් කරලා තියෙන පළියට ඒක ආරක්ෂිත වෙන්නේ නැහැ. 3 කොච්චර මිනිස්සු විශ්වාස කරත් වැටෙන්න නියමිත දෙයක් කඩා වැටෙන්න නියමිත දෙයක් නවත්තන්න බෑ. මම හිතනවා මේ කරුණ විග්‍රහය හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. සමහර විට මේවා එකපාරට පිළිගන්න අමාරු වෙති. ඒත් මම ඉල්ලා සිටින්නේ මේ ගැන ටිකක් හිතන්න කියලා. තමන්ගේ මහන්සියෙන් හම්බ කරන මුදල් ආරක්ෂා කරගන්න එක හැමෝගෙම වගකීමක්. තීණු වන්න, සුරක්ෂිතව සිටින්න. හැක්කවයා සමගින් දැනුවත් වන්න.